ආයුබෝවන් මයින්ඩ් YouTuber නාලිකාවට නැවත පැමිණිය ඔබ සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් මහන්සි වෙලා පොහොසත් වෙන්න හදන අයගෙන් කොටසක් විතරක් පොහොසත් වෙන්නත් අනෙක් කොටස දුප්පත් වෙන්නත් හේතු මොනවද? සමහර අයගේ ආදායම කොච්චර වැඩි වුණත් ඒ අයට ඔලුව උස්සන්න බෑ. නමුත් ඊට වඩා අඩු ආදායමක් ලැබපු අය ගොඩක් දියුණු වෙලා පොහොසත් වෙලා ඉන්නවා. මේකට හේතු මොනවා වෙන්න පුළුවන්ද? මම මේ කතා කරන්නේ කොච්චර මහන්සි වුණත් තවමත් දියුණු වෙන්න බැරිව දඟලන. නමුත් දියුණු වෙන්න ගොඩක් කැමති අයටයි. එහෙම නැතිව නිකම්ම ඉඳලා කෝටිපතියන් වෙන්න හදන, නැතිනම් රුපියල් 1000ක් ආයෝජනය කරලා ලක්ෂයක් හොයන්න හදන අයටත් නෙමෙයි. ඔයාගේ දියුණුවට බාධා වෙන කරුණු ගණනාවක් තියෙන්න පුළුවන්. මම ඉන් එකක් ඔයාලට නිවැරදි කරගන්න විදිහ කියලා දෙන්නම්. ඔයාලගේ වැරදි නිවැරදි කරලා දියුණු වෙනවා දකින්නයි මම කැමති. ඔයා විශ්වාස කළත් නොකළත් ඔයා ආශ්‍රය කරන අය ඔයාගේ දියුණුවට ගොඩක් බලපානවා. මේ අය ඔයාගේ නෑදෑයෝ වගේම ඔයාගේ යාළුවොත් වෙන්න පුළුවන්. ඔයා දැන් කියන්න පුළුවන් ඒ කොහොමද එහෙම වෙන්නේ කියලා. මම විස්තරයටම කියා දෙන්නම්. දිගටම රැඳී සිටින්න. ඔයා විශ්වාස කරන්න. ඔයාගේ හොඳම යහළුවන් සෙට් එක ඔයාගේ දියුණුවට ගොඩක් බලපානවා. කෙනෙක් යහළුවන් තෝරා ගනිද්දි සමහර යහළුවන් හොඳම යහළුවන් වෙනවා. මේ හොඳම යහළුවන් වුණත් ඉන් සමහර අය පස්සේ කාලයකදී ඔයාගෙන් ඈත් වෙන්න පුළුවන්. කෙනෙකුගේ හොඳම යහළුවන් ගැන බැලුවොත් හොඳට පෙනේවි මේ හැමෝගෙම සමහර ගතිගුණ එක වගේ කියලා. ඒ එක වගේ ගතිගුණ තියෙන නිසා තමයි ඔයාලා හොඳම යහළුවන් උනේ. ඉතින් මේ හැමෝගෙම එක හා සමානව තියෙන ගතිගුණ තමයි ඔයාගේ දියුණුවට හෝ විනාශයට හේතු වෙන්නේ. කෙනෙකුගේ දියුණුවට ධනාත්මක මනසක් තිබීම අත්‍යවශ්‍යයි. කරන කටයුත්තකදී ඉහළට යන්න පුළුවන් වෙන්නේ ධනාත්මක හා සුබවාදී ආකල්ප ඇති අයට විතරයි. ඉතින් ඔයා ලං කරගත යුත්තේ ඔයාගේ බලාපොරොත්තු වෙන දියුණුවට ගැලපෙන හොඳ යහළුවෝ විතරයි. ඔයා රැකියාවෙන් ඉහළට යන බලාපොරොත්තු වෙනවා නම් ඒ යන්න බලාපොරොත්තු වෙන තනතුර හා සමාන තනතුර වල ඉන්න අය. ඔයා ව්‍යාපාරයක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ හා සමාන ව්‍යාපාරවල යෙදී ඉන්න අය. නැතිනම් ඉහළ තනතුර වල ඉන්න අය තමයි ඔයා හොයන්න ඕනේ. ඔයා තවම මේ channel එකට subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න. මතක ඇතුව bell icon එකත් click කරන්න. මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notice එකක් එවි. පොහොසත් අය දිහා හොඳින් බලන්න. මේ අයට ඉතා සීමිත යහළුවන් ප්‍රමාණයක් තමයි ඉන්නේ. ඒ අයගේ ගතිගුණ හොඳින් බලන්න. ඔයාලට වඩා ඒ අය හුඟක් වෙනස් නේද? අන්න ඒක තමයි වෙනස. මම ඔයාට නිවැරදි යහළුවන් සොයාගන්න අවශ්‍ය කරන කරුණු 10ක් කියා දෙන්නම්. නිවැරදි යහළුවන් නැති කරගත්තොත් ඔයාට දියුණු වෙන එක එච්චර අමාරු නැහැ. මම මේ කතා කරන්නේ අපරාධ වලින්, වංචාවෙන්, නැත්නම් මත්ද්‍රව්‍ය වලින් සල්ලි හම්බ කරලා පොහොසත් වෙච්ච අය ගැන නෙමෙයි. අවංකවම මහන්සි වෙලා දියුණු වෙන්න හදන අය ගැනයි. අංක 1. හොඳ ගතිගුණ. හොඳ ගතිගුණ තිබීම ඉතා වැදගත්. විනීත වැසිරෙන, කුණුහරුප කියන්නේ නැති, අනික් අයට ලස්සනට කතා කරන, ඕපාදූප හොයන්නේ නැති, හෝ කතා කරන්නේ නැති අයට කවුරුත් කැමතියි. කෙනෙකුට හොඳ ගතිගුණ නැතිනම් අපි ආව මගාරින්න වැඩි කැමැත්තක් තියනවා නේද? නමුත් මේ අයටත් හොඳ යහළුවෝ ඉන්නවා. හැබැයි ඒ ඔක්කොම එක වගේ නේද? ඒ කවුරුවත් දියුණු වෙලා ඉන්නවද? ඔයා හොඳ යහළුවන් සෙට් එකක් හදාගන්න නම් හොඳ ගතිගුණ ඇති කරගන්න. ඒ වගේම හොඳ ගතිගුණ ඇති අය පමණක් යහළුවන් කරගන්න. ඔයාගේ දියුණුවට යන පඩිපෙළේ පළමුවෙනි පඩිය තමයි ඒක. අංක 2. ධනාත්මක ආකල්ප. සෑම සාර්ථක කෙනෙකුගේම තියෙන්නේ ඉතා ධනාත්මක ආකල්පයි. මට පුළුවන් කියන ආකල්පය ඔයාගේ දැනුමට හා බුද්ධියට වඩා වැදගත්. සර්ව සුභවාදී අය ගැන අහලා තියෙනවද? ධනාත්මක ආකල්ප ඇති අය Tamanට ලැබෙන කරදරයක් වුණත් දියුණු වෙන්න අවස්ථාවක් කරගන්නවා. සර්ව සුභවාදී අයව ආශ්‍රය කළොත් ඔයා ඍණාත්මක මනසක් ඇති අයෙක් නෙමෙයි නම් ඔයාගේ මනසත් සුභවාදීව හැම දෙයක් දිහාම බලන්න පුහුණු වේවි. ඍණාත්මක ආකල්ප ඇති අයගෙන් ඉවත් වෙන්න. මොකද මේ ඍණාත්මක ආකල්ප ඉතා වේගයෙන් පැතිරෙන ලෙඩක් වගේ. ඍණාත්මක ආකල්ප ඇති අය හැම විටම උත්සාහ කරන්නේ තමන්ගේ යහළුවාවත් ඒ අය ඉන්න කුණුගුරට ගෙනියන්න. හැම වෙලේම අනික් අයගේ වැරදි කියන අය දැකලා තියෙනව නේද? අන්න ඒ අය මේ වගේ. මොකද ඒ අය තමන්ගේ වැරදි හදාගන්න උත්සාහ කරන්නේ නැහැ. අනෙක් අයත් ඒ විදිහට ඍණාත්මකව කතා කරනවට මේ අය කැමතියි. ඉතින් මොනම හේතුවක් නිසා වුණත් මේ අයත් එක්ක දිගින් දිගටම ඔයා කතා කරන්න ගියොත් ඔයාට නොදැනීම ඔයාගේ මනසත් ඍණාත්මක පැත්තට බර වේවි. ඔයා කොච්චර හොඳ තැනක හිටියත්
ඒකේ අවසානය ඔයාගේ විනාශයයි. ඍණාත්මකව කතා කරන අය ධනාත්මක පැත්තට ගෙනෙන්න බැරි නම් හැමින් ඉවත් වෙන්න. හැම වෙලේම වලකට බහින්න හදන අයව ගොඩ දමමින් ඉන්න කාලේ නාස්ති කරන්නත් එපා. ගොඩට ඇවිත් ඔයත් එක්ක දිගු ගමනක් යන ලෑස්ති අයත් එක්ක ඔයාගේ ගමන යන්න. මුළු ලෝකෙම නිවැරදි කරන එක නෙමෙයි ඔයාගේ වගකීම. මුලින්ම කළ යුත්තේ ඔයා නිවැරදිව ඉන්න එකයි. ඔයා දියුණු වෙන එකයි. හැම වෙලේම ඒක මතක තියාගන්න. අංක 3 විශ්වාසවන්ත බව. ඔයා විශ්වාස කරන්න පුළුවන් කෙනෙක්ද? නැතිනම් තමන්ගේ අවශ්‍යතාවයට බොරු කියන කෙනෙක්ද? ඔයා තමන්ගේ අවශ්‍යතාවයට බොරු කියන කෙනෙක් නම් කිසි කෙනෙක් ඔයාව විශ්වාස කරන්නේ නැහැ. බොරු කියන අය ඔයාගේ යහළුවන් අතර ඉන්නවා නම් ඒ අයගෙන් හිමීට ඈත් වෙන්න. ඒ අයව අතේ දුරින් ආශ්‍රය කරන්න. මොකද ඒ අය තමන්ගේ වාසියට කියන බොරු විශ්වාස කරලා ඔයා කටයුතු කළොත් ඔයා අමාරුවේ වැටෙන්න පුළුවන්. ඔයා බොරු කියන කෙනෙක් නම් ඔයාට කවදාවත් හොඳ යහළුවන් සෙට් එකක් හදාගන්න බැරි වේවි. ඔයාටත් අවස්ථාවෙන් ප්‍රයෝජනය ගන්න යහළුවා විතරක් ඉතුරු වේවි. ඒ වගේ යහළුවන්ගෙන් ඔයාට දියුණු වෙන්න උදව් ගන්න පුළුවන්ද? දැන්ම වෙනස් වෙන්න. ඔයා අවංක කෙනෙක් නම් ඔයා වටේ ඉන්න අය ගැන හොඳින් පැත්තකට වෙලා හිතලා බලන්න. විශ්වාසවන්ත අය පමණක් ළඟට ගන්න. අංක 4 දිරි ගන්නවන ආකල්ප. මේ දිරි ගන්නවන ආකල්ප ධනාත්මක චින්තනයත් එක්ක බොහෝ දුරට සම්බන්ධ දෙයක්. ඔයා යමක් කරන්න හදනකොට ඔයාගේ යහළුවන් ඔයාගේ කකුලෙන් අදිනවද? නැතිනම් ඔයාව දිරි ගන්නවනවාද? ඔයත් එක්ක ඔයා කරන්න යන දේ ගැන සාකච්ඡා කරලා ඒකේ වැරදි තියෙනවා නම් ඒවා පෙන්නලා දෙන. ඒ දේ හරියට කරන්නේ කොහොමද කියලා ඔයාට කියා දෙන අය ඔයාගේ යහළුවන් කරගන්න. පොහොසත් අය ආශ්‍රය කරන යහළුවන් හුඟ දෙනෙක් මේ වගේ අය. ඒක තමයි ඒ අය පොහොසත් වෙන්නත් එක හේතුවක්. ඔයා අලුත් යමක් කරන්න හැදුවාම ඒකේ වැරදි හා වෙන්න පුළුවන් පාඩු කතා කරමින් ඔයාව අධෛර්යමත් කරන අය ඔයාගේ යහළුවන් අතර ඉන්නවාද? ඒ අයගෙන් පරිස්සම් වෙන්න. කකුලෙන් අදින අය, ඔයාව අධෛර්යයටපත් කරන අය, ඔයාට බාධා කරන අය ඔයාගේ ජීවිතයෙන් ඈත් කරන්න. ඒ අය හැමදාම කැමති ඒ අයගේ මට්ටමෙන් හෝ ඊට පහළ මට්ටමකින් ඔයා ඉන්නවා දකින්නයි. එවැනි අයත් එක්ක ඔයා දියුණු වෙන්න හිතන එක හීනයක් විතරයි. අංක 5 දැඩි පක්ෂපාතී බව. ඔයා දැකලා ඇති සමහරු Taman රැකියාව කරන ආයතනයට ඉතා පක්ෂපාතී බවක් පෙන්වනවා. Tamanගේ යහළුවන්ට ඉතා පක්ෂපාතී බවක් පෙන්වනවා. හැබැයි මේක බොහොම හුඟ දෙනෙක් ළඟ නැති දුර්ලභ, ඒක නිසාම මිල අධික ගති ලක්ෂණයක්. ඔයා Taman වැඩ කරන ආයතනයට ඉතා පක්ෂපාතී නම් ඔයාට වැඩියෙන් හොඳ අවස්ථා ලබා දෙන්න ඔයාගේ ආයතනය පසුබට වෙන්නේ නැහැ. සමහරු Taman කැමති දේශපාලන පක්ෂයට දක්වන පක්ෂපාතී බව Taman රැකියාව කරන ආයතනයට හෝ Tamanගේ හොඳ මිතුරන්ට දක්වන්න පුළුවන් නම් ඒ අය ඉන්නවට වඩා ගොඩක් දියුණු වේවි. ඔයාට මේ ගතිගුණය තියෙනවා නම් ඔයාගේ දියුණුවට ගොඩක් උදව් වේවි. ඒ වගේම මේ ගති ඇති යහළුවන් ටික දෙනෙක් හදාගන්න පුළුවන් නම් ඔයා ගොඩක් වාසනාවන්තයි. උත්සාහ කරලා බලන්න. හොඳ යහළුවෙක් කියන්නේ කරදරයකදී ඉස්සරහට එන, ඔයාගේ දියුණුවේදී සතුටු වෙන, පුළුවන් නම් ඒකට තවත් උදව් කරන කෙනෙක්. අන්න ඒ වගේ අයව හොයාගන්න. හැබැයි ටිකක් අමාරු වේවි. අංක 6 මුල්‍යමය ස්ථාවර බව. කෙනෙක් ආර්ථික වශයෙන් ශක්තිමත් වීම දියුණුවට අත්‍යවශ්‍ය කාරණයක්. මේ ආර්ථික ශක්තිය එන්නේ ඔයාගේ ආදායමෙන් කොච්චර ඔයා ඉතුරු කරනවද කියන එක උඩයි. ඔයා Tamanට ලැබෙන මුළු මුදලම වියදම් කරන කෙනෙක් නම්, නැතිනම් හැමතැනටම ණය වෙලා තියෙන කෙනෙක් නම් පොහොසත් වීම කියන දේ ඔයාගෙන් ගොඩක් ඈත තියෙන්නේ. ඔයාට පොහොසත් යහළුවන් නැති කරගන්න එකත් පහසු වෙන්නේ නැහැ. මොකද ඒ අයත් කැමති නැහැ ඒ අයගේ මට්ටමට එන්න බැරි කෙනෙක් ළඟින් ආශ්‍රය කරන්න. මම මුල්‍යමය ස්ථාවරත්වය ලබාගන්නේ කොහොමද කියන වීඩියෝ කිහිපයක්ම මේ channel එකේ කරලා තියෙනවා. සාර්ථකව මුදල් ඉතිරි කරන්නේ කොහොමද කියන වීඩියෝව ඉන්න එකක්. කොච්චර හම්බ කළත් වියදම් වැඩිද මේ සරල ක්‍රම ඉගෙන ගන්න කියන එක තව එකක්. ඔයාට මේ ගැන ගොඩක් දේවල් ඒ වීඩියෝ වලින් ඉගෙන ගන්න පුළුවන් වේවි. අංක 7 මහන්සි වී වැඩ කිරීම. කම්මැලියෙක් ළඟට කවදාවත් සල්ලි ගලාගෙන ඉන්නේ නැහැ. සල්ලි හොයන්න, පොහොසත් වෙන්න මහන්සි වෙන්න ඕනේ. ඔයාගේ ඉන්න යහළුවන් කම්මැලියන් නම්, ඔයා කම්මැලියෙක් නෙමෙයි නම් ඒ යහළුවන්ගෙන් ඈත් වෙන්න. මහන්සි වෙලා වැඩ කරන, දියුණු වෙන්න උත්සාහ කරන අය පමණක් යහළුවන් හැටියට ලං කරගන්න.
ඔයාගේ ඕනෑම වැඩකට ඒ අයව හවුල් කරගත්තොත් කවදාවත් පාඩුවක් වෙන එකක් නැහැ. කම්මැලියන් ළඟ වුණොත් ඔයා වැඩ කරනකොට ඒ අය පැත්තකට වෙලා බලන් ඉඳීවි. කටින් බතල කොළ හිටවන අය ඔයා දැකලා ඇති. කතාවෙන් හොඳ වැඩකාරයෝ. නමුත් වැඩක් බාර දුන්නොත් අමාරු ටික වෙන කෙනෙකුට පවරලා කරාරින අය දැකලා තියෙනව නේද? මේ අයත් එක්ක කිසි දිනුවක් ලබන්න බෑ. ඔයා වැඩ කරන ආයතනයක වුණත් මේ වගේ අය ළඟින් හිටියොත් පරිස්සම් වෙන්න. අංක 8. කරන වැඩක වගකීම බාර ගැනීම. ඔයා කරන වැඩක වගකීම බාර ගන්න පුරුදු වෙන්න. හරි ගියොත් හොඳ නම ගන්නවා වගේම වැරදුනොත් ඒක පිළි අරගෙන වැරද්ද නිවැරදි කරන්න පුරුදු වෙන්න. වැරද්ද අනෙක් අයට පවරලා ඇඟ බේර ගන්න අය ඔයාගේ යහළුවන් අතර ඉන්නවද? ඒ අයගෙන් ඈත් වෙන්න. මොකද ඒ අය සමග වැඩක් කළොත් හොඳ නම එයාටත් නරක නම ඔයාටත් එන එකයි වෙන්නේ. ඒ වගේ අයට ලංවීමෙනුත් කවදාවත් දියුණුවක් ලබන්න බෑ. අංක 9. ඊර්ෂ්‍යා නොකිරීම. ඔයාගේ යහළුවන් කී දෙනෙක් අනික් අයට ඊර්ෂ්‍යා කරනවද? කවුරු හරි හොඳ දෙයක් කළොත් ඒකි වැරදි හොයන ඒ අය පහතර දමන්න උත්සාහ කරන අය කොච්චර ඉන්නවද? මේ අයව හඳුනා ගන්න ඉතා පහසුයි. ඔයත් එක්ක කතා කරනකොට අනික් අය ගැන කියන දේවල් වලින් ඔවුන්ව හඳුනා ගන්න පුළුවන්. මතක තියාගන්න මේ අය අනික් අය ගැන කියනවා වගේම තමයි ඔයා ගැනත් අනික් අයට කියන්නේ. ඒ වගේ අය ඈත් කරන්න. මොකද මේ වගේ අයත් එක්ක සම්බන්ධකම් ඇති කරගත්තොත් ඔයාටත් ඒ අයගේ මේ ලෙඩේ බෝ වේවි. මේ වගේ අය විතරම ඉන්නේ එක්තරා විදිහක මානසික ආතතියකින්. මොකද මේ අයගේ හිතේ හැම වෙලෙම වැඩ කරන්නේ තව කෙනෙක්ව පහලට ඇදලා දමන්නේ කොහොමද කියලායි. අනුන්ව පහලට දමන්න හිතන් ඉන්න මේ අයත් හැම වෙලෙම යන්නේ පහලටමයි. කවදාවත් දියුණුවක් නැහැ. ඉතින් එයාලගේ මානසික ආතතියත් ඉතා වැඩි. ඒ නිසාම මේ අයට තියෙන ලෙඩ රෝගත් ගොඩක් වැඩි. අනුන් ගැන හොඳ කියන අනෙක් අයට පැසසුම් කරන අයව තෝරගන්න. ඔයාටත් ඒ හොඳ පුරුදු ඉක්මනින් ඇති වේවි. ඒ වගේ අයගේ මනසත් ඉතා සැහැල්ලුයි. මොකද අනුන්ගේ කුණු තමන්ගේ ඔළුවේ තියන් ඉන්නේ නැති නිසා. එහෙම අයගේ පැහැදිලි මනස නිසා හැම විටම ඔවුන්ට පෙනෙන්නේ හොඳ දේවල්. ඒ වගේ අයෙකු වීම හා එවැනි අය ආශ්‍රය කිරීම දියුණුවට හේතුවක්. එහෙම අය අනවශ්‍ය වල්පල් කතාවලට ඔයාගේ කාලය නාස්ති කරන්නේ නැහැ. අංක 10. කෘතඥ වෙන්න. මේක ඉතා හොඳ පුරුද්දක්. කෙනෙක් ඔයාට උදව්වක් කළොත් ඒකට ඔහුට කෘතඥ වෙන්න. ඔයා ආයතනයක වැඩ කරනවා නම් ඔයාට ජීවත් වෙන රැකියාවක් ලබා දීම ගැන ඒ ආයතනයට කෘතඥ වෙන්න. ඔයා ව්‍යාපාරයක් කරනවා නම් ඔයාගේ ආයතනය දියුණු කිරීමට මහන්සි වී වැඩ කරන සේවකයින්ට කෘතඥ වෙන්න. ඔවුන් වැටුපක් ලැබුවත් ඔවුන්ගේ කැපවීම මත ඔයාගේ ආයතනයේ දියුණුව රඳා පවතින බව මතක තියාගන්න. නැතිනම් ඔයාට ලැබෙන්නේ වැටුපට විතරක් වැඩ කරන සේවකයින් පිරිසක්. ඔවුන් ආයතනයට ලැබි වෙන්නේ නැහැ. ආයතනය කඩා වැටෙනවා නම් ඔවුන් වෙන තැනකට යයි. ඔයාට ලැබෙන සහයෝගයට ඔයා කොච්චර කෘතඥ වෙනවාද කියන එක උඩ ඔයාගේ දියුණුව තීරණය වේවි. අකෘතඥ පුද්ගලයින් ඔයාගේ යහළුවන් අතර ඉන්නවා නම් ඔවුන්ගෙන් ඈත් වෙන්න. මොකද මේ අය ඔයා කොච්චර හොඳ කළත් ඒකේ හොඳක් දකින අය නෙමෙයි. ඒ වගේ අය ඕනකට වඩා ලං කර ගැනීමෙන් වෙන්නේ විනාශයක් විතරයි. ඔයා තවම මේ channel එකට subscribe කරලා නැත්නම් දැන්වම subscribe කරන්න. මතක ඇතුව bell icon එකත් click කරන්න. මම අලුත් වීඩියෝ එකක් දමපු ගමන් ඔයාට notice එකක් ඒවි. මේ වීඩියෝවෙන් ඔයා වැදගත් දෙයක් ඉගෙන ගත්තා නම් like එකක් හා comment එකක් දෙන්න. මේ කරුණු 10 ගැන හොඳට හිතලා බලන්න. දැන් ඔයා හොඳට බලන්න දුප්පත් මිනිසුන් අතර හා මධ්‍යම පන්තියේ දියුණුවක් නොදකින මිනිසුන් අතර වැඩියෙන්ම තියෙන ගුණාංග මොනවද කියලා. මේ කියපු දේවල් වල ඍණ පැත්තට තියෙන ගුණාංග නේද ඒ හුඟ දෙනෙකුට තියෙන්නේ. ඔවුන් ආශ්‍රය කරන්නේත් ඔවුන්ගේ ගති ලක්ෂණ වලට බොහෝ දුරට සමාන පුද්ගලයින් නේද? මේක තමයි ආකර්ෂණීය නීතියෙත් පැහැදිලි කරන්නේ. කෙනෙක් වැඩියෙන් කතා කරන වැඩියෙන් හිතන දේවල් තමයි එයාට ලැබෙන්නේ. ඍණාත්මක පැත්තට බරව වැඩියෙන් කටයුතු කරන කෙනෙක් දවසින් දවස පහළට වැටෙනකොට ධනාත්මකව කතා කරන කෙනෙක් ටිකෙන් ටික ඉහළට යයි. හැබැයි හොඳට මතක තියාගන්න කන්දක් නගින්න අමාරුයි. නමුත් බහින්න ලේසි. ඒ වගේම පහළට වැටෙන එක වේගයෙන්ුත් ඉහළට යන එක හිමිනුත් සිද්ධ වේවි. පොහොසත් අයටත් ඒ ආකර්ෂණීය නීතිය බලපාලා තියෙන්නේ ඒ විදිහටමයි. ඒ අය මම අර කියලා තියෙන ගුණාංගවල හොඳ පැත්ත විතරක් අරගෙන වැඩ කරන අය. ඉතින් ඒ අයටත් ඔවුන්ගේ මනසේ රැඳී තියෙන දේ ඔවුන්ට ලැබෙනවා. මේ හොඳ ගති ගුණ වැඩිපුර පිහිටපු අය ඉන්නේ සමාජයේ සීමිත ප්‍රමාණයකට විතරයි. ඉතින් දැන් ඔයා තීරණය කරන්න දියුණු වෙන්න
පොහොසත් වෙන්න අවශ්‍ය නම් මොකක්ද කරන්න ඕනේ කියලා. ඔයාගේ යහළුවන් අතරින් ආශ්‍රය කළ යුත්තේ මොන වගේ අයද? ඉවත් කළ යුත්තේ මොන වගේ අයද කියලා තීරණය කරන්න. ඔයාට ජය වේවායි පතනවා.